සුබ දවසක් ඔයාට. ඔන්න මං අද කියලා දෙන්න හදන්නේ එළවළු වර්ග මොනවත්ම නැති වෙලාවක ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස බත් එකක් හදාගන්න කොහොමද කියලා. මේ බත් එක ගොඩාක් රසයි වගේම හොඳ සැරගතියකට තියෙනවා. ව්‍යංජන මොනවත්ම නැතුව මේ බත් එක විතරක් රස බලන්න පුළුවන් අපිට. එම්නම් අපි බලමු මේ රසම රස බත් එක හදාගන්න මොනවද අපිට ඕනේ වෙන්නේ, කොහොමද හදාගන්නේ කියලා. මම දෙන්නෙක්ට ඇති වෙන ප්‍රමාණයට තමයි බත් එක හදාගන්න හදන්නේ. උයාගත්ත බත් කෝප්ප 3ක් විතර මම අරගෙන තියෙනවා. බත් එක උයද්දි ලුණු ටිකක් ඒ වගේම රම්පෙ කොලයක් දාලා බත් එක උයා ගන්න. තව අපිට ඕන වෙනවා ලොකු බීලුණු ගෙඩියක් මේ විදිහට කපා ගන්න. අමු මිරිස් ටිකක්, ඒ වගේම කරපිංචා, සුදු ලුණු බික් 4ක් මම හොඳින් තල්ලා අරගෙන තියෙනවා පොත්තත් එක්කම. තව මම අරගෙන තියෙනවා ලුණු කුඩු, ගම්මිරිස් කුඩු මේස හැන්දක්, 3-5 කුඩු මේස හැඳි දෙකක්, මිරිස් කුඩු ලොකු තේ හැන්දක් අරගෙන තියෙනවා. ඔයාගේ රසයේ හැටියට තව මිරිස් කුඩු එහෙම අඩු වැඩි කරගන්න පුළුවන්. එමනම් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම තෙල් ටිකක් දාලා තෙල් එක රත් වෙනකොට මුලින්ම මම කරපිංච ටික එකතු කරගන්නවා. ඊළඟට තලාගත්ත සුදු ලුණු ටික මේ ටික හොඳින් බෙදෙන්න දෙන්න. සුදු ලුණු වල අමු රසය ගිහිල්ලා සුදු ලුණු එකේ රසය තෙල් වලට උරා ගන්නකම් හොඳින් සුදු ලුණු ටික බෙද ගන්න. ඊළඟට බීලුණු ටික එකතු කර ගන්න ඕනේ. මේ බීලුණු ටික හොඳින් තෙලෙන් ටෙම්පරාදු වෙන්න දෙන්න. තියෙන විනාඩි 3කට පස්සේ බීලුණු එකේ පාට වෙනස් වෙලා රන්වන් පාටක් වගේ ඇවිල්ලා තියෙන්නේ. මේ වෙලාවට මම මුලින්ම ලුණු කුඩු එකතු කර ගන්නවා. ඊළඟට ගම්මිරිස් කුඩු 3-5 කුඩු, මිරිස් කුඩු. මේ වෙලාවට ගින්දර ටිකක් අඩු කරලා තියෙන්න ඕනේ. ඊළඟට මම අමු මිරිස් ටික එකතු කර ගන්නවා. ඊට හොඳින් මිශ්‍ර කර ගන්න. ගින්දර ගොඩාක් වැඩියෙන් තියන්න එපා. එහෙම වුණොත් මිරිස් කුඩු එහෙම පිච්චෙන්න බලනවා. ඊළඟට මම උයාගත්ත බත් ටික මේකට එකතු කර ගන්නවා. බත් උයද්දිත් අපි ලුණු එකතු කරලා තියෙන නිසා ලුණු ගොඩාක් වැඩි කරගන්න එපා. ඊළඟට ගින්දර ටිකක් වැඩි කරලා මේ විදියට හොඳට මිශ්‍ර කරගන්න. ඔන්න අපේ රසම රස බත් එක හදාගෙන ඉවරයි. මේක ගොඩාක් රසයි වගේම හොඳ සැරගතියක් තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහට හදාගන්න. එළවලු ව්‍යංජන මුකුත්ම නැති දවසක ගොඩක් ලේසියෙන් ගෙදර හැමෝටම ඇති වෙන්න මේ විදිහට ලුණු ටිකක් එකතු කරලා රස බත් එකක් හදාගන්න ඔයාටත් පුළුවන්. කැමති නම් chili paste ටිකක් එක්ක එහෙම නැත්නම් බිත්තර ඔම්ලට් එකක් දාලා උණුවේ මේ බත් එක රස බලන්න පුළුවන් අපිට. ඉතින් ඔයා කැමති විදිහකට හදලා උණුවෙන් රස බලන්න. මේ ගැන මොනවම හරි ගැටලුවක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් විදියට අහන්න. එහෙමනම් මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් අපි ආයෙම හම්බ වෙමු.